ඉතින් මම මේ අපේ ගෙවත්තේ ඇවිදගෙන යනකොට තවත් හොඳ පළතුරක් හම්බුණා. වන පළතුරක්. හැබැයි මේකත් අපේ රටේ හැම ප්‍රදේශෙම නැහැ. ඉතින් ගොඩාක් දෙනෙක් කැමති වෙයි මෙන්න මේ පළතුරට. ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් පළතුරු කියවහම ඔබ දන්නවා ගොඩක් වර්ග තියෙනවානේ. නමුත් වන පළතුරු කියලා අපේ විශේෂ කොටසක් තියෙනවා. හැබැයි ඒ අද වනාන්තර විනාශයත් එක්ක ඒ පළතුරු ගස් ටික අපෙන් ඈත් වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි හැම පළාතකම හදන්නත් බෑ කියලා තමයි ගොඩක් හිතුවේ. අනිත් එක විශාල ඉඩකඩක් නැත්නම් උතුරු මැද පළාත වගේ වියලි කලාපයටම ගිහිල්ලා තමයි මෙන්න මේ පළතුරු විශේෂය බලන්න අපට අවස්ථාවක් තියෙන්නේ. ඔබ දන්නවද මේ පළතුර මොකක්ද කියලා? වීර කියන්නේ විශාලට වැවෙන පළතුරක්. අපේ රටේ සාමාන්‍ය ගොඩාක් දුර පළාත් වලට යද්දී නම් වීර ගෙඩියක් රස බලන්න පුළුවන්. නැත්නම් මාර්ග දෙපස තියාගෙන අලෙවි කරනවා. අන්න ඒ වෙලාවකට තමයි අපට වීර ගෙඩියක රස බලන්න පුළුවන්. ගොඩක් දෙනෙක් ගහ දකලත් නැති ඇති. මෙන්න බලන්න මෙන්න මේ වීර ගහකුත් අපට පුළුවන් බද්ධ කරලා පොඩි ඉඩක හදාගන්න. මේක දැන් මල් හටගමින් ඵල දරමින් තියෙන ගහක්. සාමාන්‍ය වීර පැලයක් අරගත්තාම හැබැයි ගන්න ඕන බද්ධ පැලයක්. ඔබට පුළුවන් අවුරුදු 2.5මාරක් විතර යනකොට ඵල දරන්න පටන් ගන්නවා. මේ මගේ අභියස තියෙන ගහට නම් අවුරුදු 6ක 7ක වයස ගහක් තමයි මේ තියෙන්නේ. ගොඩක් කල් ඉඳලා මේ බඳුනේ බවලා ගොඩක් කල් අපිට ඵල දාවක් දුන්නා. ඉතින් මේ අපේ උද්‍යානයේ අපි ඇවිදගෙන යද්දි තමයි මෙන්න මේ ගහේ මට මේ ඵල දකින්න හම්බුනේ ඵල දාව ඇවිල්ලා තිනවා. මට අපිට හිතුණා චූටි හැඳින්වීමක් හරි ඔබට මෙන්න මේ වීර ගහ ගැන කරන්න ඕනේ කියලා. මෙන්න මේ තමයි වීර ගහ කියන්නේ. වීර පළු ඔබ අහලා තියෙනවානේ. මෙන්න මේ වීර මේ පැලේ බද්ධ කරලා තමයි තියෙන්නේ. වීර පැල බද්ධ කරන්න පුළුවන් විශේෂයෙන්ම පළු පැල වලටත් බද්ධ කරන්න පුළුවන්. ඒ වගේම තමයි වීර බීජ පැලයකටත් බද්ධ කරගන්න පුළුවන්. ඔබට කොහේ හරි ගිහිල්ලා මොකද පළු බීජ පැල, වීර බීජ පැල, වෙළඳ පැලේ ගොඩක් ගන්න තියෙනවා. ඔබට හොයා ගන්න පුළුවන්. වඩ වගා කරන මේ පැල තවන් වල තියෙනවා. එන්න ඒ වගේ පැලයක් තියෙනවා නම් ඔබට පුළුවන් අතු කෑල්ලක් ගෙනල්ලා හරි මේක බද්ධ කරගන්න. නැත්නම් හොයලා බලන්න වෙළඳ පැලෙන් ගන්නත් පුළුවන්. වීර ගහක් ඔබ හිටව ගන්න ආසාවක් තියෙනවා. හැබැයි විශේෂයෙන්ම වීර පැලයක් බද්ධ කරලා හිටව ගන්න ඕන සූර්යාලෝක හොඳින්ම වැවෙන්න ඕන. ඒ වගේ තමයි පස් මාධ්‍ය ගැනත් ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. වැලි මිශ්‍රණය වැඩිපුර තමයි දාන්නේ. පොල් එලි කොහොමවත් භාවිතා කරන්න එපා. තෙතමනය ගොඩක් මේකට අඩුවෙන් තමයි ඕනේ. වැඩෙන වතුර ටික ඉක්මනින් බහැලා යන මාධ්‍යයක් අපට අවශ්‍ය වෙනවා. ඒ නිසා තමයි අපි හැමතිස්සම කියන්නේ වැලි මාධ්‍ය අඩු කරන්න ඔබ අතරමැද තෙත් කලාපවල ජීවත් වෙනවා නම් මේ වැලි මිශ්‍රණය පළතුරු ගහකට වැඩියෙන්ම යොදන්න ඕන. මොකද ජලය ගොඩක් බඳුනේ රැඳිලා සිටීම ගොඩක් අහිතකරයි සාකයකට. ඒ නිසා තමයි අපි හැමතිස්සෙම මතක් කරන්නේ පොල් එලි කොහොමවත් වැඩි පාවිච්චි නොකර වැලි මිශ්‍රණය වැඩි කරන්න කියලා. ඉතින් මම මේ තෝරාගෙන තියෙන මෙන්න මේ වගේ පැලයක් ඔබට පුළුවන් ඊට පස්සේ අපි වෙනත් වීඩියෝ වල කතා කරනවා වගේම අඟල් 9 විස්කම්පේ සහිත බඳුනක මේක හිටව ගන්න වීර පැලේ හිටවලා අවුරුදු 1මාරක් 2ක් විතර යනකොට තමයි ලොකු බඳුනකට පාවිච්චි කරන්න පුළුවන් ගහේ හැඩය අනුව. නමුත් මේකේ විශේෂත්වයක් තියෙනවා. හැබැයි විශාල වෙන්නේ නැහැ. ගහ බද්ධ කරපුවාම බොන්සයි ගහක ආකෘතියක් අරගෙන තමයි මේක හැදෙන්නේ. හැබැයි බොන්සයි ගහක් විදිහට හදා ගන්න පුළුවන්. ඔබට මේ දකින්න පුළුවන් මේ ගහ බලන්න මේ බද්ධ කරලා තියෙන මුලින්ම මේ ඇවිල්ලා තියෙන්නේ මේ වීර ගහේ මල් මේකේ ඵල දරන ගහක් දැන් වසර කීපයක ඉඳලා මේ දිගටම කන දිගටම මල් සහ ගෙඩි හට ගන්නවා. ඉතින් වනාන්තරයකට කියන්නේ අපි මේ වනාන්තරයකට ගියත් අපිට මෙහෙම වීර ගහ දකින්න හම්බෙන්නේ නැහැ. මේකේ ගෙඩි රතු පාටයි පොඩි ගෙඩි ඔබ දන්නවා. ඉතින් ඒ වගේ තමයි මේකේ ඵල දාව හටගන්නේ. ඒ වගේම තමයි විශේෂ ලෙඩ රෝග කිසිවක් නැහැ. හැබැයි ගෙවත්තේ අලංකාරය වගේම ඔබේ ප්‍රයෝජනෙටත් අපේ මතු පරපුර වෙනුවෙනුත් අපේ දූ දරුවන් වෙනුවෙනුත් ඔබටත් පුළුවන් බඳුනක හිටවලා හරි ඉඩ කඩ නැත්නම් මෙන්න මේ වීර ගහ තියන්න හිටව ගන්න. ඒ වගේම තමයි ඔබ ගෙවතු නිර්මාණවලදී පඳුරු සහිත ගහක් අවශ්‍ය වුණොත් වීර පැලයක් හිටවන්න හරිම ලස්සනට හැදෙනවා. මොකද ඒතරම් අලංකාරයි. ඒ වගේම තමයි අපි වටිනා කියන සාකයක් තමයි මතු පරපුර වෙනුවෙන් ආරක්ෂා කරලා දෙන්නේ. ඒ නිසා හැමතිස්සෙම ඔබ වනයක් වවනවා නම් වනාන්තරයක ආකෘතියක් ගන්න ඔබේ ගෙවත්තක තැනක් හදනවා නම් වීර ගහකුත් හිටවන්න අමතක කරන්න එපා. මොකද ඒ වගේම තමයි කුරුල්ලන්ට දැන් ගොඩාක් සතුන්ට ආහාර හරිම අඩුයි. දැන් ඉස්සර මේක වනාන්තරවල තිබුණේ රිලවුන්ගේ ප්‍රශ්න එයාලා තමයි මේක ආහාරයට ගත්තේ ගොඩක්. මේ ගස් කපලා විනාශ කරලා තියෙන අද වෙනකොට. ඒ නැවත අපි මේ වනය වවන්න ඕන. හැබැයි අපි මේ වාගේ ගහක් අපිට ඉඩ කඩක් තියෙනවා නම් සීමිත තැනක කොතන හරි ඉඩක් තියෙනවා නම් ඔබ මෙන්න මේ පැලයක් රෝපණය කරන්න සතා සිව්පාවටත් හරි ප්‍රයෝජනත් ඔබ ලබන ලොකු ඔබට ආනිසංසයක්. මොකද අපි පරපුර වෙනුවෙන් වාගේ තමයි අපේ පරිසර සමතුලිතතාවය තියාගන්න සත්තු ඕනේ. ඒ නිසා එයාලට හොඳ ආහාරයක් තමයි වීර කියන්නේ. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් දන්නේ නැහැ අපි කොහෙද අපේ පැල තවං සහ අපේ මේ ව්‍යාපාරය අපි පටන් අරන් තියෙන්නේ කියලා. අපි ඉන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ කටානේ කඳවල ජයමාවතේ. තමයි අපේ සිලෝන් නැග්‍රි ආයතන පිහිටවලා තියෙන්නේ. ඔබ ගුවන් තොටුපළට හරි වෙනත් ගමනක් හරි යනවා නම්
ඔබට ඇවිල්ලා බලන්න පුළුවන් අපේ මේවා අපි බඳුන් වල වවලා තියෙන තැල ඇටි. ඉතින් ඔබට ඒ ගැන අවබෝධයක් ලබා ගන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් පොඩි ගමනක් බිමනක් යනකොට හරි අපේ තැනට ඇවිල්ලා බලන්න ඔබට පුළුවන් මෙන්න මේ කියන ශාක ඇත්තටම ගැන අවබෝධයක් ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ ලංකාවේ කොහේ සිටියත් ඔබට පුළුවන් ඔබේ නිවසටම අවශ්‍ය කරන පැල ටික සුළු දවසකින් ගෙන්න ගන්න. ඒ සඳහා ඔබට කරන්න තියෙන්නේ www.ceylonnagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබට අවශ්‍ය කරන පැල ටික ඇනවුම් කරන්න. ඒ වගේම තමයි පහතින් දැක්වෙන දුරකථන අංකයට WhatsApp message එකක් දීලා මේක කොහොමද කරන්න කියලා ඔබට දැනගැනීමේ අවස්ථාවකුත් තියෙනවා. ඒ වගේම ඔබ මේ වනතුරුත් Ceylon Agri අපගේ YouTube නාලිකාව subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.